සුබ දවසක් මගේ යාළුවනේ. ඉතින් අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කෝත්තු අපේ YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලා මේ වගේ වටිනා videos එවෙලෙම ඔයාලා ළඟට ගෙන ගන්න පුළුවන්. හොඳයි ඉතින් යාළුවනේ අදත් මම ඔයාලට ගෙනාවා e-money හොයන්න පුළුවන් site එකක් ගැන. ඇත්තටම ඔයාලට මේක site එක හරහා bitcoin earn කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. වැඩි කතා නැතුව අපි වැඩේට බහිමු. ඔයාලගේ browser එක open කරගෙන මම බලලා description එකේ දාලා තියෙන මේ site එකට එන link එක ඔයාලට ලේසියෙන්ම site එකට log වෙන්න පුළුවන්, එන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ site එක එන්නේ. bitcoin for me bitcoin4.me මෙන්න මේ විදිහට තමයි site එක නම එන්නේ. මම පළලා description එකේ අනිවාර්යෙන් link එක දාලා තියෙනවා. ආයේ link එක අනිවාර්යෙන් එන්න. ඒත් ඔයාලට පහසුවෙන්ම site එකට එන්න පුළුවන් හැකියාව තියෙනවා site එක. මෙන්න start earning bitcoin now කියලා මෙන්න මේ විදිහට තමයි එන්නේ යාළුවනේ. මේ ඔයාලට මම එනකොටම පේනවා 5 minutes few sets hourly jackpot roll high paying offer boards watch video mining referral program අනේ විදිහේ වගේ මේ withdrawal එක weekly ඒ කියන්නේ සතියාන්තයේ සතියට සැරයක් pay out එකක් ගන්න පුළුවන්. expo coinbase කියලා future hub කියලා ඉතින් future hub එක නම් දැන්ට future hub එක නම් මම recommend කරන්නේ නැහැ. future hub එකට වඩා හොඳයි වල coinbase එකට කෙලිම ගන්න. coinbase එක තමයි මම ඉතින් දැන්ට ලෝකේ ගොඩක් කටි පාවිච්චි කරන සාර්ථකම cryptocurrencies wallet වලින් එකක් තමයි coinbase කියන්නේ. ඒ වගේම ඔයාලට minimum withdrawal එක සතෝසි 500න් මේක ගන්න පුළුවන්. සතෝසි 500න් cash out එකක් ගැනීමේ හැකියාව තියෙනවා මේකේ. වැඩි කතා නැතුව අපේ account එක කරා මෙන්න මේ ඉරි කෑදුවක් තියෙන ඉරි කෑල්ලක් තුන උඩට ගිහිල්ලා මෙතන මේ register කියලා තියෙනවා. අනේ register උඩ click කරන්න. එහෙම නැත්නම් ඔයාලට මේ dashboard එකේ පල්ලෙහාටම ගියාමත් මේ දැක්කද register තමයි එන්නේ sign up කියලා. අපි දැන් මෙතන click කරගත්තා. උඩ ඉරි කෑල්ල තුනේ register එක click කරගත්තා මගේ යාළුවනේ. ක්ලික් කරගත්ත පස්සේ මෙතනට එනවා dashboard එක තමයි එන්නේ. ඔයාලට ඕන නම් මේක Facebook කරහා පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඊට වඩා හොඳ account එකක් හදාගන්න එක. මෙතන ඔයාලට user name එකක් දෙන්න. ඒ වගේ නමත් එක ඉලක්කම් දෙකක් set වෙච්ච user name එකක් දෙන්න. ඒ වගේම මෙතන ඔයාලා වැඩ කරන email address එකක් දෙන්න. ඔයාලා පාවිච්චි කරන. ඊට පස්සේ යන මෙතන පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලා password කියලා දෙන password එකට ඔයාලා simple ලකුණයි capital ලකුණු දෙක ඉලක්කම් දෙකක් තුනක් එක්ක තියෙන හොඳ password එකක් දෙන්න. ඒ password එක මෙතන confirm password කියන තැන දීලා මෙතන I am not a robot කියන එකට click එකක් දාන්න. එතකොට ඔයාලා සමහර captcha එකක් එන්න පුළුවන්, නොඑන්න පුළුවන්. ආවොත් ඒ captcha එක fill කරගන්න. fill කරලා මෙන්න මේ I agree to the terms and conditions of the site කියන එක තමයි මෙන්න මෙතනටත් පොඩි tick mark එකක් දාගන්න. tick mark එක දාලා මෙන්න මෙතන sign up කියන එකට click කරන්න. අපි දැන් මේක පොරවලා sign up වෙමු. හොඳ යාළුවනේ සාර්ථක ඔයාලා account එක මම කිව්ව විදිහට හදාගත්තා නම් මෙන්න මේ account success register verification email has been sent to you may login start earning crypto rewards කියලා මෙන්න මේ විදිහට එනවා. මගේ email එකට link එකක් ආවා මේ තියෙන යාළුවනේ. මම දැන් ඔයාලට මේ link registration link එක මැසේ email එක පෙන්නන්නම්. මෙන්න යාළුවනේ මෙන්න මේක තමයි එක bitcoin for me account verification කියලා මෙන්න මේ විදිහට email එකක් එනවා යාළුවනේ. මෙතන please click this link active your account මෙන්න මේ විදිහට මේ කළු පාටට මෙන්න මේ විදිහට email එක මෙන්න මේ විදිහට link එකක් ඒවලට මේ තියෙන්නේ. මෙන්න මේ link එක උඩ click කරලා ඔයාලගේ account එක ගන්න ඕනේ නේද? දැන් මම මෙන්න විදිහට click කරා link එක උඩ click උඩ link එක උඩ click කරලා මෙන්න මේ විදිහට your account has been activated you can now log in කියලා මෙන්න මේ විදිහට දැන් අපිට log වෙන්න පුළුවන්. සාර්ථකව දැන් අපි හදාගෙන ඉවරයි. දැන් තියෙන අපිට log වෙන්න. අපි දැන් log වෙමු. log මේ ඉරි කෑ තුනට click කරලා පස්සේ මෙන්න මෙතන login කියන එකට click කරන්න. ඉතින් යාළුවෝ මෙතන ඔයාලගේ email එකයි password එකයි මෙතනත් මේ පොඩි captcha එකක් එන captcha එක fill කරලා මෙන්න මෙතන login දෙන්න යාළුවනේ. එතකොට අපිට සාර්ථකව log වෙන්න පුළුවන්. දැන් ඉතින් අපි log වෙමු කොහොමද වැඩේ කරන්න කියලා බලන්න. හොඳයි යාළුවනේ ඉතින් සාර්ථකව අපි account එකට log වෙලා තියෙනවා. මෙතන යාළුවගේ update ටිකක් නම් දැන් දීලා තියෙනවා. මේ ටික මම දැන් අයින් කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ අපේ ඉන්ටර්ෆේස් එකෙන් checking click and use it මේ තියෙන අපිට earn කරගන්න තියෙන විදි තමයි මේකේ earn කරන්න විදි ගොඩාක් තියෙනවා. free slots and roll ready offers videos earning mining හැමදේම තියෙන bonus link referrals and earning හැමදේම තියෙනවා. තාම මට කීයක්වත් සල්ලි earn කරලා නෑ මම. මේ තියෙන යාළුවනේ අපේ මේ තියෙන මගේ referral link එක මේ වගේම ඔයාලට link එකක් එනවා. ඒකත් ඔයාලට referral earning එකක් ගන්න පුළුවන් මෙන්න. මම මේ site එකේ link එක පල්ලෙහා දාලා තියෙනවා. ඒ link එක අහලා ඇවිල්ලා
පහසුවෙන් ඔයාලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒ වගේ මෙතන you are payment මම payment method set කරලා මෙතන ඔයාලා payment method set කරන්න ඕනේ. payment method not set කියලා මෙන්න මේ edit කියන උඩ click කරන්න. edit කියන උඩ click කරාට පස්සේ මගේ යාළුවනේ අපිට එනවා payment method එකක් set කරන්න weekly payment කියලා මේක payment එක වෙන්නේ මෙන්න මේ දැකලා මේ pay out auto pay out එක වෙනවා. මෙන්න මේ දවස් 5යි පැය 10යි මිනිත්තු 42යි තප්පර බලන්න. මෙන්න මේ ටයිම් එක ගියම auto අපි දෙන මේ payment method එකට auto pay out එක වැටෙනවා. payment method not set කියලා තියෙනවා. දැන් මෙතන අපිට පුළුවන් ඕන නම් අපේ payment method එක set කරලා තියන්න. මේ තියෙන්නේ your current payment not set select payment method කියලා මෙතන තියෙනවා. යාළුවනේ මෙන්න මේ ඊතල select payment method එක මෙන්න මේ ඊතලේ උඩ ක්ලික් කරන්න. direct to BTC wallet කියලා මෙතන තියෙන Fused Hub account එකට ගන්න පුළුවන්. fees එකක් නැහැ. සතෝසි 500 ගන්න. ඒ වගේම Coinbase account එකට ගන්න පුළුවන් no fees සතෝසි 500කින්. හරිද? මම Coinbase එක දාගන්න. ඔයාලා පුළුවන් Coinbase එක දාගන්න. Coinbase එක තමයි මම හිතන්නේ හොඳයි Coinbase එක දාගන්න එක. Coinbase එක දාගන්න. Coinbase එක දාගෙන මෙතන BTC address එක coin BTC address for Fused Hubs or your email. ඒක මෙතන ඔයාලගේ Coinbase එකේ BTC address wallet address එක. BTC address for Fused Hub or your email කියලා තියෙනවා. මෙතනට ඔයාලා Coinbase දුන්නා නම් Coinbase එකේ Bitcoin wallet address එක copy කරගෙන ඇවිල්ලා දාලා මෙන්න මේ save එකේ තියෙන අනේ save උඩනේ. එතකොට අපේ payment method set කරලා තින්නේ අපිට auto මෙයාලා කියන දෙමෙද ඉරිදට හැම සතියෙම ඉරිදට withdrawal එක automatically අපි Coinbase එකට වැටෙනවා යාළුවනේ. අන්න ඒ විදිහට තමයි මේකේ වැඩේ වෙන්නේ withdrawal එක සම්බන්ධව. ඉතින් අපි ඉස්සෙල්ලා අපි යන් ආයිමත් අපේ dashboard එකට ගියාට පස්සේ එතන අපි නිකන් දෙක තුනක් කරලා බලමු කොහොමද මේ ඉතින් check in කියන එකට ක්ලික් කරන්න පුළුවන්. check in කියන එකට ක්ලික් කරාට පස්සේ යාළුවනේ extra one bonus additional slots credit කියලා මෙන්න මේ විදිහට check in එක එනවා. මේ check in browser මේ check in එකට ක්ලික් කරාම new window එකක් open වෙයි. දැනට නම් මගේ check in එක තාම ඇවිල්ලා නැහැ. ඉතින් අපි ඊළඟට බලමු මෙතන click and earn කියන එකට උදේසම click and earn එකේ මොනවද තියෙන කියලා. click and earn එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට click on one partners below to start earning your rewards now කියලා තියෙනවා. මෙතන new popular මේ විදිහට දීලා තියෙනවා දෙකක්. අපි නිකන් මේ new එකට click කරලා බලමු. new කෙනෙකුට කියලා මෙන්න මේ විදිහට claim 15 rewards per day කියලා මේ විදිහට rewards 15ක් දවසට ගන්න පුළුවන් කියලා තියෙනවා. මෙන්න මේ විදිහට getting start දුන්නාට පස්සේ ඔයාලට එතනින් earn කරගන්න පුළුවන්. ඊළඟට යයි back යමු. back ගියාම එතන පළවෙනිට පස්සේ Fused ready කියන එක තමයි මම හිතන්නේ පහසුවෙන්ම ඔයාලට earn කරගන්න තියෙන විදිය. මේක ඔයාලට විනාඩි 5න් 5ට earn කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න පල්ලෙහාට ගියාම මේ ඔයාලට යාළුවනේ තාම මට Fused එක දැන් මේ අද දවසට තාම open වෙලා නැහැ. You have not checking today කියලා දැක්කද? තාම open වෙලා නැහැ මට අද දවසේ මම මේක කලින් කරපු නිසා. ඊළඟට free slots කියන එකට ගියාම ඒකේ අර කැසිනෝ වල ඔයාලා දැකලා slots එකක් කරකවන්න තියෙන අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන තියෙන්නේ. පොඩි මෙන්න වගේ බැනර්ස් වගේ ඇඩ් ඊට පස්සේ එතනට ගියාට පස්සේ ඔයාලට මෙතන පොඩි roll slots එකක් roll කරලා ඔයාලට පුළුවන් එතනින් earn කරගන්න. මම මේක කරලා පෙන්නන්නේ මම ඔයාලට කරන තියෙන තැන් ටික විතරක් මම මේ පෙන්නන්නේ offer board එකේ offers තියෙන. ඒ කියන්නේ service වගේ ප්‍රශ්න වලට උත්තර දීම් ටිකක් තියෙන්නේ. ඊට පස්සේ videos එකට පස්සේ ඔයාලට video earn කරලා ගන්න earn කරලා ඒක වීඩියෝ බලලා earn කරන්න පුළුවන්. ඊළඟට මේ mining එක click කරලා පස්සේ ඔයාලට මෙන්න mining කිරීමක් එනවා. මේ දැක්කද? rewards mining current rate සතෝසි 21 per million hash rate. මේ දැක්කද? මෙතන start දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් bitcoin mining කරන්න එක හරහා මම ඒ start මුකුත් දෙන්නේ නැහැ දැන්ට. ඔයාලට මම මේ ටික පෙන්නන්න
පෙන්නන්න තමයි මම මේ කියන්නේ මේ කරන්න තියෙනවා. ඔයාලට ඒ දේවල් ඔක්කොම කරන්න පුළුවන් පහසුවෙන් කරගෙන ඊට බෝනස් ලින්ක් එකකිනුත් ඔයාලට ලින්ක් ක්ලික් කරලා earn කිරීමක් තියෙනවා. ඒ වගේ මෙතන referral earning එක referrals ලා ඔයාලට හදා ගන්න පුළුවන්. referrals ලා හදාගෙන earn කරගන්න පුළුවන් හැකියාව. ඒක මෙතන මම user name එකටත් එක ඊතාලියට ඊතාලියට ගියත් ඒ ටිකම තියෙනවා මෙතන bonus link offer world watching video ඒ ටික ඔක්කොම තියෙනවා. ඊළඟට මෙතන ඊළඟට මේ Asian marks කියන එක මෙන්න මේ ටික මේක තියෙන token එකක් හම්බෙන්නේ යාළුවනේ. ඒක නම් මම කරලා බලන නිසා මම කියන්න බෑ. ඒක token එකක් එන්නේ. ඊට මේ mining කියලා payment එක මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නනවා. payment එක වෙන විදිය අපේ payment method එක click කරලා ඒ ටික හදා ගන්න ඕනේ. ඊට මේ transaction එක යාළුවනේ අපි withdrawal එක කරාම ඒ සම්බන්ධ විස්තර තමයි එන්නේ. ඒ වගේ මේ mining status කියන එකේ තියෙන මේ අපි මම අර උඩ පෙන්නේ mining කරන එක අන්න ඒක ඔච්චර mining වෙලාද ඒ සම්බන්ධ විස්තර තමයි මේ referral system එක අපේ referrals ලා ගැන තමයි විස්තර තියෙන්නේ. හොඳ යාළුවනේ අන්න ඒ විදිහට තමයි මේකේ වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. ඔයාලට earn කරගන්න විදි ගොඩාක් තියෙනවා මේකේ. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට පහසුවෙන් earn කරගන්න පුළුවන්. මානික ඔයාලට සතෝසි 500ක් වගේ පුංචි ගානකින් withdrawal එකක් ගන්න පුළුවන් ඔයාලට Coinbase එකට. ඒ නිසා අදම පටන් ගන්න දැම්ම මොකද සමහර e-money sites ඕ app ඒවා ටික කාලයක් ගියාම නැති වෙලා යනවා. ඒ නිසා නැති වෙන්න කලින් අදම පටන් ගන්න. හැබැයි මේක නම් දැන් මන් දැනුවත්ව ගොඩක් කල් ඉඳන් කෙරීගෙන යන site එකක්. තාම කිසි ප්‍රශ්නයක් නැහැ. තාම හොඳටම withdrawal එක දෙනවා, payment කරනවා. ඒ නිසා අදම මේ දැන් ඉඳන්ම ඔයා පුළුවන් නම් පටන් ගන්න earn කරන්න පටන් ගන්න. ඔයාලට සාර්ථකව withdrawal එක කරනවා සතෝසි 500ක් වගේ පුංචි ගානකින් පහසුවෙන් withdrawal එක ගැනීමේ හැකියාව තියෙනවා මේ site එක හරහා. ඉතින් යාළුවනේ අදට මේ වීඩියෝ එක සම්බන්ධව කියන්න තියෙන දේ මෙච්චරයි. ඔයාලට මොකක්ද ප්‍රශ්න නැත්නම් කමෙන්ට් එකක් දාන්න පුළුවන් පල්ලෙහායින්. ඒ වගේම ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් යාළුවා අද මම ඔයාලට සමු ගන්නවා. තවත් e-money වීඩියෝ එකකින් ඔයාලා එකතු කරගන්න. ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.